ඔයාලේ ගෙදරත් පූ බබාලා ඉන්නවා. පූස අම්මා එයාලව තැනින් තැනට ගෙනියනවා. අපි අද බලමු පූ අම්මෙක්ගෙන් බබාලව හංගන්න තියෙන විද්‍යාත්මක හේතු මොනවද කියලා. අම්මා අපිව අරන් ගිහින් හංගන්නේ අපේම ආරක්ෂාවට. ඉපදුන මුල් කාලේ අපේ සුවඳ සත්තුන්ට දැනෙනවා. එතකොට එයාලා අපිව අල්ලන් යන්නේ. අනිත් එක තමයි මං අඳුරන්නේ නැති මිනිස්සු බබාලව අල්ලනවට මං කැමති නෑ. අපි චූටි කාලේ අපිට සීතල දරා ගන්නත් බෑ. ඉතින් අපිව උණුසුම් තැනකට ගෙනියනවා. හරි. අනික් දවසේ පූ අම්මෙක් පටව දමම හොඳ උණුසුම් ආරක්ෂිත තැනක් හදලා දෙන්න. ඔයාගේම කමරේ තියාගන්න ඕන අම්මත් කැමතියි අපිත් කැමතියි. ගෙදර එන හැමෝටම අත ගන්න දෙන්න එපා. ලොකු වෙනකල් ඉන්න කියන්න. ඔයාලේ ගෙදරත් පූ බබාලා ඉන්නවනම් මාව සබ්ස්ක්‍රයිබ් කරන්න. පූ බබාවත් මතක් කරලා කියන්න..